සුබ දවසක් සියලු දෙනාටම. අධ්‍යාපනික, සංස්කෘතික, සමාජීය සහ දේශපාලනික වශයෙන් වැදගත් තොරතුරු පිළිබඳව දැනුම වර්ධනයටත් දැනුම යාවත්කාලීන කර ගැනීමටත් අවස්ථාව සලසන පුතු ඇටේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. අද වීඩියෝවෙන් කතා කරන්නේ ශ්‍රී ලංකාවේ දේශීය ගෘහ නිර්මාණ ශිල්පය මැනවින් විදා දක්වන ඒ ලාංකීය ජනතාව ඉතාම අකමැත්තක් දක්වන ස්ථානයක් ගැනයි. ඒ තමයි පාර්ලිමේන්තුව. 1931 ඉඳලා 1989 දක්වා කාලය තුල පාර්ලිමේන්තු මන්ත්‍රී සංඛ්‍යාව 61 සිට ක්‍රමයෙන් 225 දක්වා ඉහළ යාමත් සමග ගාලු මෝදිර ඉදිරිපිට පිහිටි පැරණි පාර්ලිමේන්තු ගොඩනැගිල්ලේ ඊට ප්‍රමාණවත් නොවන බව තේරුම් ගිය හින්දා 1970 දශකයේ මුල් කාලයේ සිටම නව පාර්ලිමේන්තු ගොඩනැගිල්ලක අවශ්‍යතාව පිළිබඳව සාකච්ඡා වුණා. ඉන්පසු 1977 ජූලි මාසයේදී ජේ.ආර්. ජයවර්ධන රජය පිහිටුවීමෙන් පසු නව පාර්ලිමේන්තුව ඉදිකිරීමට සුදුසු ස්ථානයක් තීරණය කළා. ඒ ස්ථානය තමයි තුන්වන වික්‍රමබාහු රජුගේ ප්‍රබල ඇමතිවරයෙක් වූ නිස්සංක අලකේශ්වරගේ මාලිගාව තිබුණු ස්ථානයේ ලෙස සැලකෙන ශ්‍රී ජයවර්ධනපුර තියවන්නාවේ මැද පිහිටි අක්කර 16ක භූමිය. ඉතින් මෙහෙම නව පාර්ලිමේන්තු ගොඩනැගිල්ල හදන්න තැනක් තීරණය කළාට පස්සේ 1979 දී ලෝක ප්‍රකට ශ්‍රී ලාංකීය ගෘහ නිර්මාණ ශිල්පියෙක් වෙන ජෙෆ්රි බාවාගේ නිර්මාණයකට අනුව ජපානයේ මිත්සුයි සමාගම ඉදිකිරීම ආරම්භ කළා. මේ සඳහා ඇමරිකානු ඩොලර් මිලියන 25.4ක් වැය වෙලා තියෙනවා. ඒ වගේම මාස 26ක කාලයක් ගත වෙලා තියෙනවා. මෙහෙම නව පාර්ලිමේන්තු ගොඩනැගිල්ල ඉදි කරලා 1982 අප්‍රේල් 29 වෙනිදා එවකට ජනාධිපති ජේ.ආර්. ජයවර්ධන මහතාගේ ප්‍රධානත්වයෙන් විවෘත කළා. එසේම නව පාර්ලිමේන්තු ගොඩනැගිල්ල විවෘත වීමත් සමග ශ්‍රී ජයවර්ධනපුර කෝට්ටේ නගරය ශ්‍රී ලංකාවේ ප්‍රධාන පරිපාලන නගරය බවට පත් වුණා. මේ විවෘත කිරීම අලලා පාර්ලිමේන්තු සංකීර්ණය ගුවනින් දිස්වෙන ආකාරයේ දර්ශනයක් සහිත සත 50ක මුද්දරයක්ද නිකුත් කළා. මේ පාර්ලිමේන්තුව දූපතක නිර්මාණය කරන්න ජෙෆ්රි බාවා තීරණය කරලා තියෙන්නේ ආරක්ෂාව තීරණාත්මක දේශපාලන අවශ්‍යතාවයක් නිසායි. ඒ නිසා දූපත වටා අඩි 3600ක් දිග, අඩි 6ක් උස සහ අඩි 6ක පාදමකින් යුත් පවුරකින් ආරක්ෂාව සලසලා තියෙනවා. පාර්ලිමේන්තු සංකීර්ණයට පිවිසීමට මාර්ගයේ වැටී ඇත්තේ නාගස් පේලි දෙකකින් සමන්විත මාර්ගයකින්. ගොඩනැගිල්ලට ඇතුළු වන ස්ථානයේ අලංකාර පොකුණක් නිර්මාණය කරලා තියෙනවා. මේ පාර්ලිමේන්තු ගොඩනැගිල්ලට ඇතුළු වන ප්‍රධාන දොරටුව අසලදී ආචාර්ය මංජුශ්‍රී කලාකරුවාගේ ඉෂ්ට විතුසිතුවම් කිහිපයක්ම පේන්න තියෙනවා. ප්‍රධාන දොරටුව රිදී තහඩුවකින් ආවරණය කරලා තඹවලින් තමයි හදලා තියෙන්නේ. ඒ වගේම ශ්‍රී ලංකාවේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව සිංහලෙන්, දෙමළෙන් සහ ඉංග්‍රීසියෙන් කැටයම් කරලා තියෙනවා. පාර්ලිමේන්තු ගොඩනැගිල්ලේ ප්‍රධාන කොටස වෙන්නේ පාර්ලිමේන්තු සභාගර්භයයි. මෙය ඍජුකෝණාශ්‍ර හැඩයකින් යුක්ත වන අතර එය මහල් දෙකක් පුරා විහිදී තියෙනවා. මෙම ගර්භය මැද එල්ලා තියෙන පහන් කූඩුව ගර්භයට ගාම්භීරත්වයක් එක් කරනවා. ඒ වගේම පාර්ලිමේන්තුවට ජනතාව සමීප කිරීමේ සංකල්පය යටතේ පැරණි වාස්තු විද්‍යාත්මක ශෛලියට අනුව ඉදිකරන ලද අම්බලම පාර්ලිමේන්තු පරිශ්‍රය අවට දකින්න පුළුවන්. මේ ස්ථානය දේශපාලඥයන් හා ඔවුන්ගේ මැතිවරණ කොට්ටාසවල ජනතාව එක්රැස් කරලා සංවාදයට පහසුකම් සැලසීමේ අරමුණෙන් තමයි ඉදිකරලා තියෙන්නේ. කොළඹ ඉඳලා කිලෝමීටර් 16ක් පමණ දුරින් ඇති මේ පාර්ලිමේන්තු ගොඩනැගිල්ල සැබවින්ම නැරඹීමට අපූර්ව ස්ථානයක්. ඔබ ගෘහ නිර්මාණ ශිල්පය පිළිබඳව උනන්දුවක් දක්වන්නේ නම් නිසැකවම මෙම ගොඩනැගිල්ල අතපසු නොකළ යුතුයි. අද අපි මේ වීඩියෝවෙන් කතා කරේ පාර්ලිමේන්තුව ගැන. ඔයත් මේ වගේ පාර්ලිමේන්තුව ගැන මීට වඩා කරුණු දන්නවා නම් පහලින් කමෙන්ට් කරන්න. අපේ channel එක හොඳයි කියලා හිතෙනවා නම් subscribe කරලා bell icon එකත් click කරලා තියාගන්න. මේ වීඩියෝව තව කෙනෙකුට බලන්න share කරන්න, like කරන්න. එහෙනම් තවත් දවසක මේ වගේ වීඩියෝකින් හම්බ වෙමු. සියලු දෙනාටම සුබ දවසක්.